හොඳයි දැන් අපි අපේ පොඩි ගෙදර හදලා ඉවරයි. ඉතින් ඊට පස්සේ අපි හදාගමු තව පොඩ මොනවා හරි අයිටම් දෙක තුනක් නැත්නම් ගෙදර ගෙවල් විතරක් තියලා බෑනේ. අපිට පුළුවන් මේ ජන හිම බයික් වගේ හදාගන්න මේ ඩිස්ප්ලේ එකක් අරගෙන පොඩ්ඩක් ස්කේල් කරලා ඒකේ shift එකත් press කරගෙන වාර පුළුවන් මේ විදිහට අනින්න. නැත්නම් තව බෝල් එකක් අරන් ඒක උඩින් ඇඳලත් කමන්නේ. මේ විදිහට මම මෙයාට මම මූණ හදාගන්න මේ විදිහට අපිට පුළුවන් ඔටෝ ග්ලිඩ් ඔන් කරලා මේ විදිහට බෝල ටිකක් දාන්න මෙහෙම කෝන් කියන එක පාවිච්චි කරන්න පුළුවන් අපිට මේ විදිහට කටක් වගේ හදාගන්න පුළුවන් මෙතන තියෙනවා ලයින් ටූල් එක මෙයාගේ ඉස්සරහ පැත්තට ගිහිල්ලා මේ ටික් එක ඔෆ් කරගන්න මේ විදිහට අපිට පුළුවන් වහම බේසික් විදිහට ඇඳ ගන්න පුළුවන් ඒක මේ ටික් එක දැම්මොත් විතරයි විදිහට පේන්නේ නැත්නම් ලයින් එක විතරයි පේන්නේ මම රයිට් ක්ලික් කරලා මේ විදිහට ස්මූත් කරගන්න ඊට පස්සේ මම පොඩ්ඩක් මේක තව හදා ගන්න ලස්සනට අපිට පුළුවන් ඒකටත් FFD box එකක් පාවිච්චි කරන්න ඕන නම් මේ විදිහට control point එකෙන් මේ ටික චූටි කරලා මේ ටිකට මහත් කරලා මේ විදිහට එළියට ගන්න පුළුවන් ඊට පස්සේ අපිට පුළුවන් බොත්තම් ටිකක් වගේ දාගන්න ඒකට සිලින්ඩර් ස්පියර් පාවිච්චි කරන්න පුළුවන් මේ විදිහට මේ ඔක්කොටම දෙන්න කළු පාට මෙතනින් කලර්ස් ටික සිලෙක්ට් කරගත්තම ලුමියන් වලට ගෙනිච්චට පස්සේ අපිට ලේසි කලර් ලස්සන හදා ගන්න නැත්නම් අපිට එකින් එකට දෙන්න වෙන ඔක්කොටම පොඩි අත් දෙකක් වගේ දාගමු අපි නිකන් කෝටු කෑල් දෙයක් වගේ මෙහෙම ඒකත් මම ලයින් එකෙම හදන්න රව් කරගන්නවා මේ විදිහට ගෲප් කරගන්නවා මේ කාටුන් වගේ හින්දා ඔයාලා වැඩි හිතන්න එපා ඔයාලට පුළුවන් විදිහට මේක නෝමල්ම හදාගන්න මම මේ කිසිම ගාණක් නැති මේක හදන්නේ ඇද වුණාට කමන්නේ හොඳයි දැන් මේකත් මම ගෲප් කරගන්නවා දැන් අපි තව ඔබ්ජෙක්ට් එකක් කම්ප්ලීට් වුණා එතකොට ඔයාලට පුළුවන් දැන් අපිට ගයක් තියෙනවා මේ හිම බබා ඉතින් ඇඩ්ජස්ට් කරන්න ඕන අපිට මේකට හරියන විදිහට ඒක මම ෆයිනල් එකේදී මෙතනින් අවුට් කරනකොට කියලා දෙන්න මම ගන්නවා ප්ලෑනර් එකක් මේ විදිහට vertex තියාගන්න segments extrude එකක් දෙනවා shell එකක් දෙන්න මේ විදිහට උස්ස ගන්නවා සයිඩ් එකෙන් මේ විදිහට
ඊට පස්සේ මේජර් ස්මූත් කරපුවාම ඔයාලට මේ විදිහට තමයි පේන්නේ. මේක මම කාටුන් විදිහට හදන්න යන්නේ. ස්මූත් කරන්න නොයිස් එකක් දෙන්න මේ විදිහට. mesh smooth converted poly. ඊට පස්සේ මේකට නිකන් හිම තට්ටුවක් කරලා තියෙනවා වගේ හදා ගන්න පුළුවන් අපිට මෙහෙම. මේකක් මේ විදිහට සිලෙක්ට් කරන්න. ඊට පස්සේ මෙතන මේ grow එකෙන් අපිට පුළුවන් මේ විදිහට වැඩි කරගන්න. ඔය තනින් තනින් සිලෙක්ට් වුණාට කමන්නේ. ඊට පස්සේ මම මේකට දෙනවා detach කරගන්නවා clone එකක් තියාන. ඊට පස්සේ මේකට දෙනවා shell ඔය විදිහට. ඊට පස්සේ මේකට දෙනවා mesh smooth. ඊට පස්සේ noise. දැන් FFT box එක රෙඩ් කලර් එකක් දෙනවා. හිම කලර් එක. මේ දෙකම කොපි කරගෙන ගෲප් කරගන්නවා මම. ඊට පස්සේ pivot point එක මේ විදිහට ගන්නවා මේ හරියට මෙතනට rotate එකක් ගන්නවා මේ විදිහටම. ඊට පස්සේ මේකෙන් මම කොපි ටිකක් දාන්න මෙහෙම. පොඩ්ඩක් ඈඩ් කරගන්නවා මෙහෙම. තව ටිකක් උඩට යනවා මේ විදිහට. තව එකක් පොඩි කරගන්නවා උඩට යන්න යන්න. තව චුට්ටක් පොඩි කරගන්නවා. තව පොඩ්ඩක් පොඩි කරගන්නවා. පොඩ්ඩක් ඇඩ්ජස්ට් කරගන්න මේවා. ඔය විදිහට හදලා අපිට පුළුවන් උඩින් මේ විදිහට දාගන්න කෝන් එකක් අරගෙන. කරත් FFD box යට අයින් කරලා දාන්න ෆේස් එක. එහෙම නැත්නම් ඔයාලා පුළුවන් මේ විදිහට ඇතුළට දෙන්න. නැත්නම් එහෙම අර ඇකිලෙනවා.
මේකටත් අර විදිහට දෙන්න පුළුවන් කොටස් ටිකක් select කරලා attach ඊට පස්සේ පුළුවන් අපිට යටින් සිලින්ඩර් එකක් දාන්න. ඔය විදිහට. දැන් තියෙන ක්‍රිස්මස් ට්‍රී එක අපි මේකෙන් අපිට පුළුවන් ඊට පස්සේ කොපි ගන්න මේක වෙනම ගෲප් එකක් විතර තියාගන්න පුළුවන්. මේකට අපිට පුළුවන් ඕනනම් පොඩි ලයිට් ටිකක් දාන්න මේ විදිහට මම ඒක කියලා දෙන්න ඊගා වීඩියෝ එකේදී.